හායි යාළුවනේ, ඔයාලා වෙනදා වගේම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ මං ඔයාලට ගෙනලා තියෙන්නේ රටේ තියෙන මේ ආපදා තත්ත්වයත් එක්ක ඔයාලට කතා කරන්න වගේම මොබයිල් ඩේටා පාවිච්චි කරන්න පුළුවන් ෆ්‍රී ඔෆර් එකක් ගැන. ඉතින් මේ වෙලාවේ ඔයාලට 1 GB data සහ ඒ වගේම මිනිත්තු 250ක් N network කතා කරන්න පුළුවන් විදියට, ඒ වගේම ඔයාලට SMS 250කුත් මේක හරහා හම්බ වෙනවා. ඉතින් මේ ෆ්‍රී ඔෆර් එක ඔයාලට ඕන සිම් එකකට ගන්න පුළුවන්. ඉතින් මම මේක ඔයාලට කියලා දෙන්නම් සිම් එකෙන් සිම් එකට. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් මතක් කරනවා. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි මගේ WhatsApp channel එකක් තියෙනවා. ඒ channel එකටත් එකතු වෙන්න. ඉතින් මම මේ වෙනකොටත් මගේ WhatsApp channel එකේ මම මේක ගැන දැනුවත් කිරීමක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ දේවල් ඉස්සරහට බලන්න කැමති නම් ඒ WhatsApp channel එකටත් එකතු වෙලා ඉන්න. ඉතින් channel එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම්. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඔයාලා මුලින්ම කරන් තියෙන්නේ ඔයාලා ෆෝන් එකේ තියෙන ඩයල් පෑඩ් එක මේ විදිහට ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා මුලින්ම මං ඩයලොග් එක කියලා දෙන්නම් කොහොමද මේක ගන්නෙ කියලා. ඉතින් ඔයාලා ඩයලොග් වලටයි Airtel වලටයි දෙකටම තියෙන්නේ එකම කෝඩ් එක. ඉතින් ඒක ගන්න තියෙනවා ඔයාලා හැෂ් බිංදු දෙකයි හයයි හැෂ් කියලා මේ විදිහට ටයිප් කරන්න. ඉතින් ටයිප් කරලා මේ කෝඩ් එක සෙන්ඩ් කරන්න. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මට ෆ්‍රී මිනිත්තු 250ක් සහ SMS 250ක් ඒ වගේම 1 GB data හම්බුණා. ඉතින් මේක දවස් තුනකට තමයි වැලිඩ් වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ඩයලොග් වලටයි Airtel වලටයි දෙකටම ගන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක හච් සිම් එකට ගන්න කියලා. ඔයාලට ඒකටත් ගන්න තියෙන්නේ ඔයාලා ඩයල් පෑඩ් එකේ තරුවයි 311යි හැෂ් කියලා ටයිප් කරලා සෙන්ඩ් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලගේ හච් සිම් එකටත් මේ විදිහට මේ ඔෆර් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක මොබිටෙල් සිම් එකට ගන්න තියෙන්නේ. ඉතින් මොබිටෙල් සිම් එකට ඔයාලට කරන් තියෙන්නේ yes කියලා මැසේජ් එකක් හැත්තෑහයයි හැත්තෑහතරට සෙන්ඩ් කරන්න. ඉතින් ඔයාලට මේක මොබිටෙල් සිම් එකට ගන්න නම් ඒ විදිහට තමයි කරන් තියෙන්නේ. ඉතින් මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ එකෙනුත් ඔයාලා යම් කිසි දෙයක් දැනගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි මගේ WhatsApp channel එකටත් කැමතිත් එකතු වෙන්න. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.